ආයුබෝවන්. අද මේ වීඩියෝ එකෙන් ඔබව දැනුවත් කරන්නේ ගාල්ල සමුද්‍ර කෞතුකාගාරය පිළිබඳව. ශ්‍රී ලංකාවේ ඓතිහාසික ගාලු කොටුවේ ඇති ඉතාමත් සිත් ඇද ගන්නා සුළු සංස්කෘතික ආකර්ෂණයකි ගාල්ල සමුද්‍ර කෞතුකාගාරය. මෙම ගොඩනැගිල්ල තිබෙන්නේ 1671 දී ඉදිකරන ලද ලන්දේසී ගබඩාවකයි. 2004 වර්ෂයේ බලපෑ සුනාමි විවේචනයකට ගොදුරු වූ කෞතුකාගාරය දරුණු විනාශයකට මුහුණ පෑවේ. නැව් සුන්බුන් වලින් ගලවාගත් පුරාවිද්‍යාත්මක වස්තුන් 3600ක් පමණ සුනාමි විවේචනයෙන් අහිමි වී ඇත. ආපදාවෙන් පසු නෙදර්ලන්ත රජය මෙම කෞතුකාගාරය ප්‍රතිසංස්කරණය කිරීමට මූල්‍ය ආධාර ලබා දී ඇත. ගාල්ල සමුද්‍ර කෞතුකාගාරය නරඹන්නට කලාපයේ පොහොසත් සමුද්‍ර ඉතිහාසය හා විවිධ සාගර පරිසර පද්ධති පිළිබඳ අවබෝධයක් ලබාගත හැකිය. පළමු කොටසේ ශ්‍රී ලංකාවේ ධීවර ප්‍රජාව භාවිතා කරන ලද පුළුල් ජල යාත්‍රා ප්‍රදර්ශනය කරයි. පැරණි ඔරු, බෝට්ටු, තට්ටුමාරු වැනි සාම්ප්‍රදායික යාත්‍රාවන් මෙහිදී ඔබට දැක බලාගත හැකිය. කෞතුකාගාරයේ කැපී පෙනෙන විශේෂත්වය වන්නේ දකුණු වෙරළට ඔප්පෙන් වූ නැව් සුන්බුන් වලින් ලබාගත් කෞතුක වස්තු එකතුවයි. සිතියම්, නාවික යාත්‍රා, මැටිබඳුන්, බියරමක්, දුම්බට, බැරල් හා පැරණි කාලතුවක්කු, නාවික සපත්තු වැනි දේ මෙහිදී ඔබට දැක බලාගත හැකිය. කෞතුකාගාරයේ දෙවන කොටසින් දිවයින වටා ඇති සාගර පරිසර පද්ධති ප්‍රදර්ශනය කරයි. මෙහි තැන්පත් කර ඇති සිත් ඇද ගන්නා සුළු කෞතුක වස්තුන් අතර ශ්‍රී ලංකාවේ නාවික හමුදා පළමු යුද නෞකාවේ ඇති රෝදය සුවිශේෂී වේ. එම යුද නෞකාව 1949 දී ආරම්භ කරන ලද ඇල්ජරින් පන්තිය ෆ්ලීට් මයින්ස්වීට්ව එකක් වේ. කෞතුකාගාරයේ පැරණි මාලිමා යන්ත්‍ර හා මලකඩ නැංගුරන් එකතුවක්ද ප්‍රදර්ශනය කරයි. කෞතුකාගාරයේ සැබෑ විශේෂත්වය වන්නේ ඕලන්දයේ විල්සන් නගරය විසින් පරිත්‍යාග කරන ලද ලන්දේසී ස්ටෑන්ටන් ජැක්ට් හි ඉතා සූක්ෂම ලෙස නිර්මාණය කරන ලද ආකෘතියයි. මෙම ආකෘතිය එම යුගයේ ශ්‍රී ලංකාව හා ලන්දේසී සමුද්‍ර ඉතිහාසය අතර පැවති සබඳතා නිරූපණය කරයි. ගාල්ල ආසන්නයේ නැව් මුහුදුබත් වීමෙන් සොයා ගන්නා ලද ධාතු හා වෙළඳ භාණ්ඩ සංරක්ෂණය කර ඇත. මීට අමතරව ඩුගොන්, පොපොයිස්, ඩොල්ෆින් සහ තල්මසුන් ඇතුළු සාගර ජීවීන්ගේ ජීවමාන සංදර්ශන නැරඹීමට අවස්ථාව ඔබට ඇත. ඉතින් තවත් වීඩියෝකින් හමුවනතුරු ඔබට සුබ දවසක්.